29 minit. Bismillahirrahmanirrahim. Alhamdulillahi rabbil alamin wassalatu wassalamu ala nabiyyina Muhammadin wa ala alihi wa sahbihi ajma'in. Amma ba'd. Assalamu alaikum wa rahmatullahi wa barakatuh. Ade 29 minit ge silsila ge 44 වන ප්‍රෝග්‍රෑම් එකෙන් මම මරහබා ade haftaage komme bodu heggere dihagar tiri hon dihagar fansas nuega kureda mi program ki jame salaf ke internet radio salaf ko fara tayaro kure ginda program ade tafatu gina mawlu tattibe funna mi program zariya miharwani hoshara lefa almenge mirege mawlu ka hamisa mewani faatui eme pahon almen kure ginda program ki sa mawlu ei salaf sole honge manhaj amna ko mere studio ke minne bi hama मी मौलू गति बहुना एरे समाबद्ध कर भी शेख अहमद समर बिन इब्राहिम शेख हमारा आगे तो शेख मेरे के मौलू सल्लल्लाहु मन्ना चल कुरी रे समा कुरी गिनती मौलू तो मेरे अने इतरो आ बे तके बत बिस्मिल्लाहिर रहमानिर रहीम अल्हम्दुलिल्लाह वस्सलातु वस्सलामु अला रसूलिल्लाह व बाद अदे में फहम अगुन मी मौलू वाहद का फानी सलफुस सालिहुन के मुराद की मी कलिमा के माने की कोबा कमा बाहुगे गोतुं अदि मी इस्लामी अकीदा का इस्लामी इल्मु का सलफुस सालिहुन ने बुनी में एक मुराद एक कुम बैतो इन स्पेक्ट्रम कुन काल सिफत के होना बैकतो अदि एबे फुलुंग तेरे कुरी बैकर उसूल तक हमते की कोबा तो हम आगुमें कुरी प्रोग्राम के खुलासा के दन्नवानो दन्नेनी सलफुस सालिहुन ने मिदनो नबी सल्लल्लाहु अलैहि वसल्लम का है गोतु का ईमान बे एकरे फन अरे गोलबे تقوى بردين برجعمة الصحابين إبيكون تبع وداعن تابين أتباع التابين نبي أصلا بيان كرافة إم هيوجن باتين قرنو بتري مي فايت جسوا مي أمته إم كوري جيل إكتريجا أمته إمامنا بدتي مي فيجورين شامل وجن دعوتو دين مي أقول من سلف الصالح منهج كوري أقول دكيو هاك خلاصة كي أي إسلام دي इस्लाम दीन के हुक्म तई सलफ सालिह के मनहज की ए हुक्म तक ए कुदी बड़ हुरी है शामिल आगो तो आगो में कुरे फाको फाने मी की देतिंग हतर में हम अवेल विष्णु का हदा गुल अमिल कुंफुन्य का रेचे नो कम की कि एन बेन में मद्दा हने रे ए गोन्न का नो में दीनो के असास तक हमत उतरे के मी हुन्न कम गोन ओती एनागे एकिमी होंगे दीन बेरी कम तफात वेगन दरई ए मेरे आगो में ये कुरकुर खुलासा फोग मेरे आलगोन में वाह दक्कानी सलफुस सालिहुंगे मी मनहजा बेहतुं आलगोन एबे फुलुंगे तेरेगा केंगुलु वाफवा वरम मुहिम असलका बेहतु आलगोन वाह दक्कानी ए मीस्तकुं मच्चा एबे में होंगे बेर फुश बला हुकुम को हां एक माने की आलगोन में मीहुन्ना मेदुगा बलन जेहनी में होंगे बेर फुशुं फेन्न कंका ए आलगोन में मेहना मुआमला कुरा फरातक एने अंगैम्बुना बस अदि एनागे एहनिहिं अमल तक ए आलगोन मेन्ना एने फरातम फेन्न कांततेगी दिन अनिफर एक माने की एनेगे हितुगा उन्ननि कोचित्तो ए फलागम बलाग अदि एना हितुगा उति कोचित्तो बलगे ना सवाल को एने इम्तिहान कुराक ए मिसाल के सलफ सालिह मनहज नोने सलफ सालिह आगमन नबी अस्सलाम फराब पुलुं आगमन लिफुरी शरई दलील तका अज असाबे कलुंगे अमल फुर्तक आगमन बलाला फिकम गोन फेनान मी असास के मच्चे एबे फुलुं मदीना के इस्लाम मुज्तमा बिना कुराफात माने की एबे फुलुं गात मी को अडाग इस्लाम कम फालो को फिकम गोनम ए इस्लाम कम को फालो को एबे फुलुं कबूल कुरबिए इस्लाम को मी बेरवेगन दाफद फालो कम बोड हेक्कें एना फरात नु फेना हाइदको इस्लाम को बेर फुशुं ए ओन्न उसूल को अमल करबी एनस इतरें गा अति कोचित्तो बल मीस्तकुं इम्तिहान को मिहुन्ना सवाल को मीन कम का बे देखनी की के तो एन मीहे का बे देखनी की के तो एन मीहे की मीन मीहे के अच्छे गो आफरी में के हम खाले मीहा में देखनी की के मिंगुस कल मीहा हुरिहा फरातकुं एन इतरे कबूल कुरन तका हुरिहा अच्छे फुराना व नोनी एन कबूल नुकरा उसूल की सलफुस सालिह के गुल उसूल नोने एमा बेर फुशुं आगमन मिहा मुआमला करम दा गोई ए अस्तु हगेतुगा ए नामे आलगोन में मुआमला करन जेने गोतकी एम वेन मी कायदा मी असास बयान करवा इमाम अल्बानी रहमहुल्लाह इदालवानी
فهذا المنتمي إلى السلف الصالح على نسبة قربه وبعده في تحقيق انتسابه إلى السلف الصالح يقال إنه مع السلف الصالح يعني السلف الصالح سلفنا من نسبة سلفونගේ manhaja dawat dekam te salafus salihunge salafunge gotuga aw men terega miti manna mennaki salafunge manhaja tabawa mata salafun gotu tabawa bayke pune ekmu ganama e nispebwa miha enega hunna e tabamuga ena huri duruminai gaakka na behetu alun baha dakkanama mi ena emme kudaminum sheikh vidalun walithali fala yasih an yutlaqa alqawl bi ikhraj man kana yu'linu walau bi lisani ala alaqal enega dulum emme kuda chelo walau bi lisani ala alaqal emme kuda genega dulun timanne ki salafus salihunge gotuga hifaatan huri miheke adi egota tiban lobe korame e tibanna gotaki kiya egotan ena dawa koramun daha ega budu dulun hamekan bunamun da hinduga wis ena argument ka hagwegen noe e dawaen ena nirume ne ene beru fusu aw me hukum koran jen la yasih an naqul annahu laysa salafiyyan sahabegen noe mane kogen ene ki salafiyyan none bunegen nuane ena e dawa koramun daniko ما دام يدعو إلى منهج السلف الصالح سلف الصالح منهج أنا دعوة من داهدوا أنا سلف الصالح ما نكى كبادو ما دام يدعو إلى اتباع الكتاب والسنة الله قفته شاي نبي صلى الله عليه وسلم سنة التباهم الدعوة من دامه تباهم هنا قوامه قرآن حلكي سنة أو من تباهم جي قتكي أقول من ديرون كنت بيان باتن كورن عسى فوتكي الله فوته أبي أصلا سنة من تباهم سنة شيء ميهم كيهم دانيكون إينا سنة تو سلفون ميه نونه كيا حكم كور مدة نوان إيه سلفون منهج الدعوة دين معناه كي الله فوتا سنة الدعوة دين إنه تو منهجك تمدا وآدم التعصب الإمام من الأئمة أدي الله فوتا شيء نبي أصلا سنة تباهم الدعوة دين من دانيكو أدي إمامون كترين باقي إمامك تعصب نوم أين دعوة من دانيكو إجمانا كي إبس إمامك تعصب من القرآن سنة كهيفاش ميهم قوانيكو كيانيكو أين سلفون أين كي سلفي النون يبون هدين وانه فضلا أن يتعصب لطريق من الطرق فضلا أن يتعصب لحزب من الأحزاب أدي كباتو أي معنى كي الله فتشاء نبي أصلا سنة أدي دباوم قوم إبس إمامك رأيك التعصب نوع تعصب معنى كي قرآن سنة دليل أبواس وكي إمامك التباوك النوانة يبون قرآن سنة أساسكم بلا إيج ماتش التباون جهنكم الدعوة ده من دايرو هنا وكي حزبك وكي طريق وكي خاصة طريقك الدعوة ده كنوجوي عادي وكي خاصة مي جروب كذا الدعوة ده كنوجوي هنا قواني هم الله فتنا بيا سنة عمل كرم داش كرم دانيكو مي بس بنا من دانيكو اينا اينا سلف الصالح ترى ميه نونه بنا هدين وان ان شاء الله رحمه الله دم يداروني ادي انا كلهم بلا لكن له آراء يشذ فيها في بعض المسائل الاجتهادية هم قرآن شيء عمل قرآن سنة عمل قرآن جهني مي بس علموري قراءة كرب تعصب بجنوانه قرآن سنة خلاف الجكم قرآن ما قوم داهدو إبس كار بارتي كجماعة كتحزب من إينا قوم نداهدو إينا سلفونج منهج بيركون مسكوت النونان إكمك بلا بار لكن له آراء يشذ فيه فهرج إينا قراءة هردانه في بعض مسائل الاجتهادية بين اجتهادي مسألته بمعنى كي كلك بركان شرعي دارين اجتهادي مسألته إينا قراءة هردانه بفرم راقول ما كهالف في قوي مسألة أدينو مس اجتهادك جاهك مسألة اجتهادي قطن دعالو نورانغال أنكولا واهك ديكي كهال باوتك مسألة مصلحة فساد كبادو مصلحة بدو كبادو فساد بدو نما إنسان ونسبة مي بدو كودا مي كنال يارا تو كورين كذا نكورين كذا مي اجتهادي كلا ديمون ده مسألة فارق ميه اجتهاد وردا رجال نور رايين اختيار كو زين بس إكر ميه ما كان أساسي قرآن سنة تباون جيرك وشا إبس علمه ريك بها تعصبك نوانك وشا قرآن سنة خلافه أدي إبس جماعتك إنك ولا أويك نوانك ما قرآن سنة خلافه قوم داهين دوغا بكهال مسألة إن خيال تفاتون أدي فهمك كهالا فوتس إنا كي أهرم بنون هدوغ نوانه إنا كي سلفية نوانك
එහෙනකෝ කේන බුරන්ජේ ඒ ෂෙවිදාලනේ මේක සොහුන්නානේ මේකාර මවුන් කාලා පොළ සන්ත ඉච්ඡාද මස් වෙස්මියක හුන්නානේ ඒ මානේ 7% ආමි මානේ කි හුරියා මස්සල දෙගේ මේ අලගොන් මෙන් එහෙම එහාලතුක නුජේ ඒන කොම්මෙන් ඒනගේ මුලි හුරියා ෆරාත්තක බලා හුරියා එච්චිතක තතබ්බු කොගෙන් කොම්මෙන් බලා කෂේන ජුම්ලා ගොතෙක් අසාසන් ඒන කුරාන ගෝන් සුන්නත ගෝන් එහෙන් එච්චක තාස්සුබ නුවක් ගෝන් එහෙන් මේ ජමාඅත් එක තබාවා කියන ගෝම කොනුද එහෙම විජිකු ගෝනම් ඒනක බයි මස්සලතෝ අදි මේ ගෝහොන් එච්ච බුනේ ෆෙක්කම ගවි නමස් ඒන لا يصح أن نقول أنه ليس سلفيا صحبك النوى إنك سلفيا نون بناكش مي أساس مي أقول من أمتك علم ورين بيان قد دبوا فور أساس تميجا وجه شرعي دليل تسيبوري أقول دمانك مي أساس أقول بلا لفكم ميجا ده قد ذلك أقول ميه كم إنك إسلام كفار كفيم إنك إسلام كم هار نونرين إنك كم فعل كوري فدين إنك فراتم كفر صاف كفار نواهيدا إنه එමෙ උසූල් බිරන් හුරියා කමක් ගස් දෙන් අලම බලම මේ අසස් අවමන්න ෆෙන්නග බෙක් ඉබ්නු තයිමියා රහිමහුල්ලාහ් බයන් කරා ඒ මේ තිමන්නේ කි සලෆුන්ගේ මස්හබ්ගේ මීහෙක්කම දාවා කරම දාහෙන් සලෆුස් සාලිහුන්ගේ නිස්වා මීහෙක්කම දාවා කරම එන දාහෙන් එකන් එන ෆාලෝ කරම දාහෙන් එනග බහුන් අද අමලු මේ තිමන්නේ කි සලෆුන්ගේ මීහෙක බුනම දාහෙන් වහාද الذي අරාදහු වල්ලාහු අලම් ෆයකාලහු ලා අයිබ අලා මන් අظهر මذهب السلف ඒන බේරෆුෂුන්ගේ ෆාලෝ කුරිගේ අල්ලාහ් දෙවන්නේ නේ එතරප බේරෆුරුන්ගේ බුනම තිමන්නේ කි සලෆුන්ගේ මීහෙක සලෆුස් සාලිහ මන්හජ ගොත තබා මීහෙක ඒනේ බුරෙන් فيقال لا عيب على من أظهر مذهب السلف وانتسب إليه واعتزى إليه هم إبس آبن نتي سلفونك مذهب نسبه سلفونك مذهب منيها فعل كرونك إبس آبو يكمن إجمانا كي سلفون تمنى كي سلفية كي أنت سلفونك منهج نسبه ميه كي بنون أي كي آبن نون أي سلفونك مي قط تباون أي ناق منهج أصول كمغا واكمغا أنا إنود دم بداروني بل يجب قبول ذلك منه بالاتفاق اينا اهم بنا عند ابنا بس قبول كرو اتفاق وجنب جهنك اينا كيما بس قبول كرن جهن فإن مذهب السلف لا يكون إلا حقا يعني سلفون مذهب نوانه حقون وچ اي مول جمله کو سلفون مفهوم کی بنا چکی حق اي بيفلون واتفاق بيفلون فإن كان موافقا له باطنا اينا ابنا بهو ميرار من نقطه اينا بنا مدن تبنه کی سلفون گتو ورميه كينك باهو فإن كان موافقا له باطنا وظاهرا بيرفوشون يعني ابن بها اترفوشون باطني انا اجباكم غوانو فهو بمنزله المؤمن يعني كي ايمانكم منزله درجه فورا فمي المؤمن الذي هو على الحق باطنا وظاهرا اي ايمانكم درجه كون حالته حق مي باطنا اترفوشاي بيرفوشو ايمانكم فريم فا درجه غسوامي سلفون تبنى كي سلفونගේ منهج تبع ميهක බිදුම් බොන මුදාර එදවන බහ එතරෙෆුරා දිමාවඤ්ඤා එයි බේරෆුෂා එතරෙෆු දිමාවා ඊමාන්කම්ගේ දරජේ ෆෝරාෆා මීහක කි ෂේඛ් ඉබ්නු තයිමියා රහිමහුල්ලාහ් وإن كان موافقا له في الظاهر اين ابن عباس بيرفوشا مكن سيدا بهن مانك اتر فقط دون الباطل اترفوشا نك بيرفوشا مكن سيدا بهكم غوانم فهو بمنزلة المنافق اينك منافقون درجه ميك فتقبل منه علانيته اينك بيرفوشون افن باهون اين قبول كرين اگمانك ادرجين اين مكو اين معامله كرين اترفون ارن كنو اينge اينوند وتوكل سريرته الى الله اينك سر اتركنت الله وكيلك دوكش ام نقطه اومنك اترن اينge ندو اتريا بيرا دماغك انگොඩ ගන්නවානේ الله نوت اومنගේ නේ බේරෆුන් බුණාච්චිත්ත නේ බේරෆුෂුන් එබුණ අබහ එතර දිමානවක් වජම් අල්ලාහ හදරතුක එනකි මුනාෆිකක আদি බේරෆුෂුන් එබුණ එච්චක එතර දිමාවක්ම ගානම එනකි හැම එතර බේර දිමාව හග්ග මොමනක එකම එතර බේර දිමාවක අලගොන්මන් තෙරන් එවස් මිය ගන්නේ ගන්නේ මේක මච ඔකුන් කරාකෂ මීන මීහකි සලෆුන්ගේ සීදා සත්‍යසත සලෆුන් සාලිහුන්ගේ මන්නත් තබා මීහකේ බුණන් අලගොන්මෙන් ඒ එතර ෆුෂා බේරෆු එක්ක සීදාවෙන් කම ගානම එවස් මියක නේගේනේ මීහක එතර ෆුෂා බේරෆු සීදා කම ඒ එතකි إذا إتري قلناش فإن لم نؤمر أن ننقب عن قلوب الناس إهني يدارون تيمن منك أمره يجن نوى ميهونج هيت الطرفين كونجن بلاكش كوجت تو تبيرون يبنا بها إنا هيتون إقبول كرا إتش دماغ تنوى تو
bala karen harunna karen hittiga onna chip torfan bala ka Allah amra nukurabay wala an nashqa butunahum adi emihunga bandu falagan bala ka sallallahu taala angwa fennete එහෙනම් නුක්තයගේ බේර කුසුම් අලගොමන්න මේ ෆෙන්නමුන්දා ඒනගේ ඒන ඒ දවවා කරමුන්දරේ කොතිමන්නේ කි අල්ලාහගේ ෆොත ලෝබ කර අල්ලාහ් බියස සුන්නත තබාවම් දේනුම්වා ඒගොත ඔලෙ මසේ කරමුන්දා මීහෙකේ එලෝබීග ඒන එබ්ස් මේ ෆරාතක තඅස්සුබුන ඒ කියමුන් දාහින්ද අලගොන් මෙන් ඒන කි මගේ ති ගබූරු කරන් ජෙහෙනේගේ මානේ අලගොන් බුණගෙන අනොන අධිකයේ මඩකවා ජේ තියබුනි බස් සීදාතෝ බලන් එතරේ තොරෆයන් අලගොම බලාගෙන ටෙස්ට් එකකින් ඉම්තිහාන එකකින් එතරේ පුෂා බේරපු සීදාවයිතෝ බලාගෙන ගබෝ කරන් එහෙම් බුණාකම වණම හැම එව්වස් ඉන්සානක මියගේ ඊමාන්කම කිව්වා කනු කරන්නේ ඒකිවෙන්නේ තෝ කීනේ ඒකේ අවමන ගෙංගේජන හිතකි වර්තම එහෙම් බේරපුෂු එකන් කියන ෆාව කරම දායරක එම්මෙ මති දරජාමි දෙන් දරජාමි ඒ දරජාගම මේ දරජායක අලගොන් මෙන් එමිහෙක් ෆරාත් බේරපුෂු ෆෙන්න කන්තක ගබෝරු කරාජේ අවමනගේ ෆාවතු අලගොන් මේ බයි මිසාල්ත ෆාව කළ මිසාක منافقون ولا بلاغ كي القرآن الله سبحانه وتعالى بيان قرآن إذا جاءك المنافقون قالوا نشهد إنك لرسول الله منافق كيف أنو قاعد أسيم بني تمنهم هيكمه كيف أنك الله رسولك الله يعلم إنك لرسول الله درودكم كيف أنك الله رسولك كيف إنه نبنس والله يشهد إن المنافقين لكاذبون الله هيك ودكنا هم كوش منافق هذين دوغي إك منافق هذين دوغي كم كينه تبي هوريها منك مي හිතයි බේරුෂා දිමාවාක නුවාකම සීදා දේවදක අවම නෙගේ බයන්න එහෙම බෙග නබිය සල්ලම් කීරත් එමන මුවමලක් කරේ එමන මුවමලක් කරේ බේරුෂුන් එමිහුන් නෂහදු අන්නක රසූලුල්ලාහ කියාති තිමන්නම හිකමේ කලේෆානක අල්ලාහ් රසූලා කියයි ඒ කවුලු ගමච්චේ වමන මුවමලක් කරේ මුස්ලිම් අංගෙන්දරන කෑවන කොංගල මුස්ලිම් ජමාඅතෙන් ඇසුරු තම මුස්ලිම් උලේ මුස්ලිම් ගුතු බේරුරුන් එබෙන්න मंजरंग एति कबूल कुरिय मुज्तमोगा एतरेक फरवाफें गति गवा अल्लाह दरडी वन कियामत दे गिसा अल्लाह सुब्हान तआला बल्ला वडी वन एक आवगन मेन अमरोय fen nete बेरबुसुन एना फरातुन फालो कर बंदा खंको मेनुमे अगवण मुआमला कुराकश कियारि बल्ला आवगन ने एम्मे मिसाल आवगन बल्ला मैं नबी सल्लल्लाहु अलैहि वसल्लम मदीना एम्मे दुतुरा पुरी काप्तु अब्दुल्लाह इब्न उबई सलूल दत आवगन एम्मे के मुनाफिकुन वेरिया එකම එකේ ෆානේ නම මමල කුරිකෙන් බේරපුසුන් යන ෆාලු කරමන් දිය ඉස්ලාම්කමක මච්චන් යන මමල ඒකේ ෆාන මමල කුරා නේන්නු බෑවරකම් කුරි අනෙන් බලාෆියන් ඒනේකි කනලේ කුරි මුනාෆිකකම් හුකුම් කුරා කුරේ ෆර් මිහෙන් එනේ ඒ නමස් එහාලතුගස් නබිය සල්ලල්ලාහු අලයිහි වසල්ලම් මේ මුආමලා කුරා ෆොති මුජ්තමෝගේ ආම් මස්ලහතයි ආම් ෆිතුනතෝ උතරේ මුජ්තම රක්කාතිර කුරමක මනහජ් එකේ ෆාන ඛියාර කුරා बाइंग है मिस में हन्ना देते कंत कुराफ गत करनो वदिया मुज्तमा तेरे के अब्दुल रुबई सलाब कंत कुराफ होती है मोली मुज्तमा आ मसला हिमा करो अदि मिस में तेरे गड़बड़ उफद्दमा फितन उफद्दमा मुज्तमा एक बा बा ग्रुप मिहिम बेगिंग गायदान कमट्टा के फाने मामले है नुकर ये नुक्ता है कि बेर फुशुंग एमिन फालो करो एदी असास के मच्च नबी सल्लल्लाहु अलैहि वसल्लम मामला करेंगे फारक गैस एमिस में हिंग इतरे फलागम बला फद कंकन कुराकशे अल्लाह सुब्हानहु व तआला अमर कुराफन शालमन तेरे अने मिसा कम तीन फरवातिर ओले अने अखुंगे तेरेगा हम इतरु बा गंड ए बालमन फेने हम बाकी वॉकिंग ओले मंजर फेने अरे हम होरिया बाकी होरिया अखु सामे गुनी सब सोने मन जरे हम ओले जे हम बाकी हम ए दवा गने एब्बस्तफात एन्न वसके मी दन्नवा गुरुबुगा सागला इच्छिमस बोलो गला था कि है बस अब इंगे हम एमन सिंगे आदि खुद एमी बस बेन मनी आम मुस्लिमुन्ना वॉकिंग बाकी जिफेग एमुनस बाकी एंगेन जेने आमी बाकी गुरुबेक बाकी हिजबेक एंगेन बजे आहार में बाकी बेंगेन जे एमी हुन्ना आहार में कि एम मुस्लिमुन्ना तफात बाइक हम एक मिदन में एम में दावा के दावा आ मुस्लिम सा मी हमस देन विवाहगत की मिसाक बाकी हेदमेलुमा बाकी पत्रिका ता केलिंगलुमा बाकी बयका वाह देखुमा अयगोतक मी लोलोग नजरत मी हुन्नुमा देन बाकी गोतक हिंगुमा देन गोस मी कहा कंद होस बाकी मी होने मिमी होगे तेरे के साकी मी फिरियम वेरे मी एगेनी वॉकिंग एगेनी है सांगे वेरे ने गांगे वेरे हम तिबेनी हम साक मोन गुरु गाड़ा हम कलचि ए वाक्यन वे देन अबद सम तस्बीह हम कियंग वजे अब लाजिम करे सलफ सलमान नजब आज में कियंग बजे अबदस
අහරමන්නකි මිමුන්ගේ සමල්ත බයකි හම වයකි අලමන්න ෆෙනේ හම වර වියන්දා අමල්තම ස ෆෙනේ එනස් වයකි අබස් එන් කියමුන් දියමුන් ෆුදේන තෝයේ මන්නජෝකම් මිතිබි වයකි අබද එන් කියමුන් දියුම් දෙමිසාක ලා එච්චින් අය අනස් අනස්වාදකි මිසාක ලා එච්චින් මිමිහුන් මි අංගනි මි වකි බයකම් ඒවස් වයකි මි සහ මන්නජ තෝයේ වන්නනි වකි වරක වකිගොතක මි හෙදුම් හුරුමු උනි වකිවත්තරක තා කියලෙන් එළුමුන් තෝයේ මේ මන්නජකම වදිවැනි දැන් අදි මිසාලක දන්නවාකම මඤ්ඤා මිමිහුන් ගෙතරේක මිසාක මිහුනි කොමස් එකකු දැන් ඒන බුනීම මිහක මන්නජ වදිවැනිවස් ඒන බේන වෙජ්ජා මියක මන්නජුන් කටුවා දාන ඒන දුදුම් බුනම්බි එනකි මන්නජුන් කටා කරුම කමියා ඒ සම මිහයි වාකි වෙන්ගතෝ ඒ මොලිගේ ගුරුපුගේ දීනවා මිකාල කොතක මි උලේ හිස්බෙන්ගේ බෝල අස්තුවා අම අනුවෙන්තරෙන් එමන සෙන්ගේ වාකි මි හිස්බි කොන් හිස්බෙකම්බස් කොබාතු අස්තමි වාගොතකි වකිවත්තරගේ එච්චෙල්ලුම් වකිවත්තරගේ තාකයලෙන් එළුම් වකිවත්තරකවල මීතෝ අස්තුවා මන්නජුගේ තල්නඩියකි adami kurres awon komisaragati waapani hissa korefa kem fog programs astuga mi awmen menna mi ti suwalu jawab denneni islam deenaki awon men ega hifatan je hamata ka usul take ego chawon kon je amal take awon misaka nabiy sallallahu alaihi wasallam haya prawon bada kon konama berun anna miha misaka me durun anna miha nabiy sallallahu alaihi wasallam baddalu kor anna miha muslim විතර එකේපාන උළුබාර එකේපාන බද්දව කරන් අන්න මීහා එකේපානුගේ මජ්ලිස්ව ආසෙවුනේ අයියුකුම් මුහම්මද් තිබෑන් විතර මුහම්මද කි කාපොයියේ මේ සුවාල අවුන වර විශ්නාරම් ජෙනුක් තැමි මුහම්මද් නබිය සල්ලල්ලාහු අලයිහි වසල්ලම් අස්සාබේ කරන් තරෙන් මේ ෆාගවා කරන හොරේ එකේපාන ෆාගෙන්වේ එකේපාන ලිවාහක් එකේපාන අලුවා ෆොන්න අනේ ෆගුඩි කොලකම කි ખાસමනේ khususiyeten libahu ge kefanu farap ko nufen misal awam me ras mi zamanu ge raskale gandwara awam gos ras kefanu washage mihun ge shin tiberu gos na hane bes mi ko tibe ka ko ras kefanu ki ege ras kefanu shin gondinna ena bodugala afun chissa ena hedu mawri achen ko ba ras ge ekam nabiy sallallahu alaihi majlis wa ge kefanu ehem faagenwe berengonda me ge kefanu ge nuhure මිදන්නේ එහෙම මීහුන් උළුවා ගොත එහෙම මීහුන් ඉෂින් වඩන්නවා ගොත එහෙම මීහුන් මම එකේපාන උරුෆු ගාමුකොන් එලා උළුබි ෆේරාම එකේපාන එහෙම ඒගොතකුන් එංගේ කරනවා පොරේ එයි වාගොත ගස්තු අගේතු මි තිබාව කේසස් දුක වර ખાસ මුහිම් බාබේ එයි මි බේරෆු රීතකො දෙක්කුම කි ඉන්සාන වර කුරාහි බාකල ඉබොලි දෙක්කුන් තරක වශූරත වර බොඩ ඒ ඉන්සාන මග්ෆරත් දාච් වර බොඩ ඒ ෂූරත් වර්ගින ආදේ බයිෆාර මෙදෙන්න වෙහෙන් මේ ආම්මුකොම් මිහුන් ඔලේ ගොතා ඛිලාෆක් ඔලේගතුමුගේ ඔලේගන්න හිබ්වුන් වකිවේ ගන්න හිබ්වුන් එයි වර නුරක්කා විශ්ලේෂණය ඒ තිමා ෆෙනුන් එයි ෆෙනුනේ වාවතකි ෂයිතානා එනේ විශ්නාදෙනිය මිහාර තිතිබි වර මති දරජයක ෆෝරා බදාබහර එහෙම් මිහුන් කලේ වෙන්නේ මෙහර මිතා තිබි නබිය සල්ලල්ලාහු අලයිහි ගෙනස්තෙවි ඉල්මුග හිෆාට්ට එකේපානුග සුන්නතු හිෆාට්ට එකේපානු ගෙනස්තෙවි කන්තත්ව හිෆාට්ට අන්ති බයකි හැම එකෙනි තියෝලේ හයක මිහුන්නේ දැන් බාකි විදිය එම්මන්නකි මග්ෆරති මිහුන්නේ මග්ෆරති මිහුන් නා එමිහුන තෆාත බාරු එමිහුන් නමාත් ආරු නමාත් එමිහුන් රෝදේප එමිහුන් අරෆාත් දොරත අනේ අලොකමුග නෙතේ වෙස්තෆාත් අලොකමුග එමිහුන් බුරණේ කීත කුර්ආන අස්ලක එහෙමස් මෙනෝ කීත කුර්ආන අස්තකි වහී අස්තකි සුන්නතේ අස්තකි තවාන්ජේ සලෆුන් ගොතර අස්සාබේ කොණු ගොත මේක වෙස් තෆාත් දැන් කොයි තෆාත් කරේ තෆාත් වගේ බජේ බාවගනේ තෆාත් ඉස්තිදා කුරා ගොතුගනේ තෆාත් දාවාගනේ තෆාත් දැන් ගොන්නානේ තුකි දැන් තෆාත් වන් හිබ්වන් යදෙන් ජේනි එම්මියුන් නූලේ ගොතක හෙදුන්ලා වල දෝජේ එහෙනද ජේ දැන් ජේනි එහෙම්මියුන් ආහාරමන්නා වකිවගෙන්නේ කියන්නේ තිමන්න මේ එහෙම් බෑක් තිමන්න එහෙම් බෑක් ඒක වකියා ගොතේ එමිහුන් ගාතු ගෙවල දෙතින් හතර මෙහුන් දෙන් උරියම් ලෙච්චීකෝ ඒරෙන්ගේ තමයි දෙහෙන් ගෲප් එක මි එකෝකෝ අවගොන් කරකුම සහෝකේ තෙරෙන් බෙහුල කුරීගේ උළු එමිහුන් නා කුරුම් බෙහුල කොයිදාලු තිමන්න එහිමද කොබාහේ එමිහුන් ආහාරමන්නා තෆාතක එහෙම් මුල ඒසම් ෆෙරින් එන මනහජන් බෙර මනහජන් ගෙටිය ගෙටිය වාදගේ
එමිහුන්න කන්නේ ගෙදෙම් වා ෆාලකම් පොඩ තවාද පොඩේ යෝ එමිහුන් මිසාක හොනිරදු සුන්නරෝද හිපාන තිබුණ නොහිපා බය සුන්නරෝද හොනිරදු හිපන් ඉල්මු හිපන් හුද්දක ඉල්මු විදාල වෙබොත් බේකර හුද්දුන විදාලවා දෙංග නොහිපන් අයව තිබුණ මගේ ගොයෙන් මේ හිසාව කරේ මතිවක් දෙම් විදාල ති ෆිගුහි මස්සයන දෙම් වන ෆිගුහි මස්සේ සගීදා මස්සයක බදලවාන ඒ එහෙම් බේක ඛිලාෆ ගතුවට ගවතෙනුම තහාවිගස් خفوقا في مفهوم مسألة عقيدة مسألة كتب بيان قرآن أي باطل في ربع هم مذهب اختيار كريم هم نقطة كي ميهم نفنهم ميهم مي كلا شهرة كي كانت أستوعبت واربطن لك إم فسيا إنسان ما غفر ده سبب إم أول ما واحدكم ده نقطة كي مي نقطة واربط تركيز كنا بجي بيرفوشو كي ريتي كفا بيرفو أوف كفا بيرفوشو ميهم دكون تريكم فعلو كفا හීමි කුරණී තිබන්න මෙන්න කි එතරෙෆුෂායි බේරෆුරුන් ඊමාම් වෙගෙන් තීමි හොන්නේ එන කුරිමති ගාම බේරෆුරුන්ගේ ලිබාහ කරනත බේරෆුරුන්ගේ බට්ටවාල එන්න කුජ්ජා මීහා දෙතරේ අනකාමි ගබෝ කරන ඒන යකි එතරෙෆුරායි බේරෆුරුන් කුර්ආනා සුන්නතන් හග්ග තබාගේ බමිහිකි ඒක තමයි දෙකේ වෙන්නේ දෙකේ කාකන් ඒගේ නේන එතරෙෆුන් හොරි ගෆරතාන බේරෆුරු තා හුකුම් කරන් බෙජේ නේන බේරෆුර බලාපේ මේනගේ බෝරේ අගානෝකල ගෝහා නෝනෝකද්දත් එහෙනොත් එමෙ ඒ මියා ගස්තු ආගුණ එන මුආමලා කරන් චේගොතකි එතරේ ෆුෂෙන්නෝ මේගොත බලමහගේ ඉබ්නු තයිම රහිමහුල්ලාහ كوريغ ابن عبد البر رحمه الله فقال وقد أجمعوا على أن أحكام الدنيا على الظاهر المور إجماع فهمني دنيا حكم دهين كان بير فرش دنيا حكم تاغون ميه كام دكيه بسي එන්නොත් ඒ حكم دهين كان بير فرش هم එච්චර මීහා එක්ක තිමන්නේ කි අදි මුස්ලිමකේ බුඤ්ඤකස් නුෆුදේ ඒ කීවෙගෙන්ත එහෙම කරන මුස්ලිමකේ මුමිනකේ බුනීම අදි ඒ තංකොල දහදරජා ජමාතුගේ මියකේ බුඤ්ඤ සද නුෆුදේ අදි නුෆුද නුෆුද අහුරුසන් ජමාත තිවන්නගේ මුස්ලිමකේ තිවන්නගේ මුමින බුනීම නුෆුදේ දේශම් පරි එකම අලගොම් මෙන්න එම්මෙ හේව කරනුගා තිවන්නගේ මුස්ලිමකේ බුනීම කුර්ආනක අල්ලාහ් හංගාවති ලිමන් වලා තකූ ලිමන් අල්කා ඉලයිකුම් අස්සලාම ලස්ත මුමිනන් තිමන්නේ ඉස්ලාම් කම් ෆාලෝ කරේ මුස්ලිම නුන නුබුනාස් කියන තව වුණා මෙදන්නේ හිසාම් පෙරේ නුෆුදේත් අද ඒ විතරේ මෙහෙන් මේ බලවම් ගොස් මීහා එමිහුන්ගේ බුණා අමිල්ල මන්හජක වද්දුමට්ටක මෙජේ ලැබොරටරි එකවත් වද්දා කියනගේ හුරියා khalaayat ඒනගේ එතරේ හුරි ලෙයා ෆෙනා නාර්තකුන් දෙමේ හුරියා එච්ච ටෙස්ට් කොග්ගෙන් ඒ හිසාම් පෙරේ එමිහුන් නයිගොනේ මේ හිසාම් පෙරේ එම්බරනේ අමි එමිහුන්ගේ ෆිකුරා දිමාවෙන් බුණා අදි එවස් මුරීදක ඉඳගේ එමිහු කමිල්ල මේ ලැබොරටරි ටෙස්ට් මේ පුන කො බුණේ මෙහෙ මිගොත ගෙන්ගුලේ වට්ටපාලේ සර්වසෝනින් ෆරාපුල් ෆෙනිෆෙන් එබෙෆුන් ෆරාපුල් ෆෙනිෆෝති මෙහි ඉස්තාක ෆාලෝ කරන බෙෆුන් සලාෆ් වෙන ෆෂීම බෙෆුන් තරගේ වුණන් එන්නොත් ඒ ගොත කරනොත් ඉස්තා මුජ්තම ෆෙන්නවති ඒකි දරජා බෙෆුන් ගොලබන් නේ විදාන වකද අජ්මා වලා අන්න අහ්කාම දුනියා අලා අල්ලාහ් දුනියා හුකුම් දෙන් ගන්න බෙෆුන් وإن السرائر إلى الله عز وجل سرت ملك أفراتك الله سبحانه وتعالى باب كتبان السوتك واردن أسال الإمام الشافعي رحمه الله فرع برسمي بابك مي معنا كتبان وداروني الأحكام على الظاهر والله ولي المغيب حكمت ميهم متى حكم كورن بير فرش مي إتر أي الله والكريفاكم غيبك فريفاكم إتر ومن حكم على الناس بالإزكان ميونغ مچنگ يقينوغ مچنگ معنی کی باطنوغ مچ حکم کرامي فإن قال قائل ما دل على ما وصفت منه أنه لا يحكم بالباطل جعل نفسه ما حضر الله تعالى عليه ورسوله اترفوش حكم کرامي نفس كمي ولف ميها اي الله اين منا کرا فتنك اين ونن مين الله هرن منا کرا فن مسمي හිටක حكم جو එන්නොත් අනෙක් කොළඹ මෙතන රංගල බයෙන් එච්චි හිතුගා ඔන්නෙච්ච අවගොන්න වෙන්නේ බේරෆුසුන් බයෙන් එච්චි එන්නොස් මීහෙක්ගේ හගීගෙන් අවගොන්න මෙන්න බේරෆුසුන් ඒනක් ෆරාතු කංකම් ෆෙන්නමුන් දනිකොම් අදි එතරෆුන් හොදාගේ නෝනි ඒන අවමන අදි ගබු නුකර වේනේ බොනඤ්ඤ එයි අල්ලාහ් සුබ්හානහු වතාලා එකලං ذاتුල ખાસ කුරාෆකම ඉන්සානුගේ එතරෆුසු කංකම් බෙල්ලොමකි ඒකේ බසාලේ අවම ඉන්සානු එක්කම නම් لأن الله عز وجل لأن الله عز وجل يولي الثواب والعقاب على المغيب الله سبحانه وتعالى सवाब में करने को जगत सवाब में करने अल्लाह सुब्हानहु व तआला सवाब करने बेरफुर करने इन अल्लाह ला यंदुर इला सुवरिकुम आहार में मुआमल में करने बेरफुर धर्मया सवाब का अल्लाह बल्लावड़ी को एतरफु अल्लाह इंगोडी के मानी ये सवाब के आहार में नहीं गए चलो එහෙනම් එකලං ذات فل खास करा आपको कब
لأنه ثواب عقاب يترفش بنا كرافن لأنه لا يعلمه إلا هو يعني كلامنا فراتك يترفو إنجيل نوى هم أهرمنا كمية كأنه كي ست من مية كيبون أهرمنا كينه تنجي هنا يترفو منه وكلف العباد أن يأخذوا من العباد بالظاهر الله أعطاكم جسافة تكليفك من هوال كرافة كما كي أعطاكم كمان بيرفش معاملة كرام ولو كان لأحد أن يأخذ باطن عليه دلالة كان ذلك لرسول الله صلى الله عليه وسلم إبس ميك يترفو كونجين إيج متشم حكم تبينا كرم هدوي نما نبي صلى الله عليه وسلم يكم هدوي يكم يكيفانس معاملة كرام بكينتو بيرفش ديرفور مستوكر ما كرت أبوك هم كرام يعك باي ميون أس هم كرام إنه دين دوغه يكيفانه دوغه سدني يكم كميون تيمانو مين نهنا بني دوغه أنا بيكو هم أداعين ඊමානුක හොදරින් වඩාගෙන තිබන්න මෙන් හැම ගස්තුකා නුදියේ යනු තිබන උසුරන් නැතේ විදාලේ මෙන්න ගුළුම් කඩාලන් අල්ලාහ් නබි අස්සම එංගේ මුනාෆිකුන ගුළුම් නොකොන්න කිව්වේ ගුළුම් කඩමුන ෆෑදාගේ හොන්නක එමුන්නකස් ෆෑදාන මුස්තෝකස් ෆෑදාන ඒකසම ගෙල්ලම එහෙම මිතා නුක්තයක විදාලෝනේ එව්ස් මිහක මිහක බාතිනුක මච්ච බලා බේර ෆුෂුන් එමුන මුආමලා කර එව්ස් මිහක එතරේගේ බාතිනි حالත බලාගෙන් بيرفوش مستكونا معاملة كرم هدوي نما نبي صلى الله عليه وسلم يكون هدوي إيه كيف أنا إيه مستكون باطني كان الله تعالى حضرته يجودا كنا أنا قلت بس مثالك وهي كزريعة مسنجدان هذه كان بيبي هو يجودا كنا إيه نمس إيه كيف أنا كوني أول من دينه هيك كلام منافق بيرفوشون التمام من الله ورسوله كم كيف أنا كيف يبون من ديام بيرفوركم أشياء مسلمون عندنا درنا إمهم كأنكو إمهم مدلهم بارتوه إمهم مسلم جماعته كنا ماذوكو مسلم جنتي كتير يقولون من ديهم هم إكّل بيرفوركم أشياء بيناكو كيف أنا كنانغو إتير هيب فلا بلا شامعك باقطو هم وين نجد جالونا وارجين سواد سوالية مير إنجد لنا بس مير دين أنا فرصة إن دين إن شاء الله أنا كذا هذا إن شاء الله كوريا دان هذا كذا شكرا جزاكم الله خير إن شاء الله منك وقت هم ديروا أدي سما مولوك ديروا أرجين سواتا إبور إن شاء الله من هم مولوك أنا كسم كوريا جندان أنا كسين هبتاج إن شاء الله شكرا جزاكم الله خير أدي إن شاء الله من هبتاج بودو غيرنا كاس أنتس مدرك مسلسلة قبلين برنامج كان بدو بودو وكيلان السلام عليكم ورحمة الله وبركاته. On a 30 minutes.